I born and big welcome to my channel. Ekkomang ආදරෙන් පිළිගන්න my channel එකට හැමදාමත් වගේ and thank you so much come to my channel and watching my videos. ඔකට දන්න මම හැමදාම my channel එකෙන් කතා කරන්නේ universal law of attraction නැත්නම් විශ්ව ආකර්ෂණීය නීතිය ගැන. මොකද අපේ universe එකේ තියෙනවා වෙනස් වෙන්නේ නැති rules නැත්නම් වෙනස් වෙන්නේ නැති laws තියෙනවා. මේ universal law of attraction කියන එකත් ඒ වගේ rule එකක් තමයි. ඒ වගේ law එකක්. මේ විශ්ව ආකර්ෂණීය නීතිය කියන එක. ඒ වගේම තමයි law of gravity. අපි මොකක් හරි දෙයක් උඩ ඉඳන් මොකක් හරි දැම්මොත් අනිවාර්යෙන් ඒකට බිමට වැටෙනවා. right? අපි කොච්චර දුප්පත්ද පොසත්ද කොච්චර හොඳ කෙනෙක් වුණත් අපි මොකක් හරි එකකින් පැන්නොත් අපි අනිවාර්යෙන් පොළොවට වැටෙනවා. right? ඒක තමයි law of gravity කියන්නේ. අපි හිතන්නේ නිකන් අපි මේ law of gravity කියන එක අපි දන්නේ නැතුව. හරි අපි ඒක ගැන කෙයා කරන්නේ නැතුව හිටියොත් අපේ life එකේ මොන වගේ වේද? අපි හැමතැනින්ම වැටෙයි, එක කකුලක් කඩාගනි නැත්තම් මැරෙයි, නැත්තම් ඉතින් මොන තරම් complicated වේද අපේ life එක අපි මේ law of gravity කියන එක දන්නේ නැත්තම්. ඒ කියන්නේ පැන්නොත් ඒ කියන්නේ කොහරි කොතනහරි උඩ කියන පැන්නොත් වැටෙනවා කියන එක දන්නේ නැත්තම්. එක්කෝ වැටෙනවා කියලා දැනගනත් ඒම දේම කරනවා නම් අපේ life එක මොන තරම් දුරට වෙනස් වෙයිද? හැමදේම වැටි ඉඳී කකුල් කඩාගනි, right? ඒ වගේම තමයි මේ law of attraction කියන එක. so අපි මේක දැනගන්න ඕනේ මේකෙන් කොහොමද අපි හරියට අපේ ලයිෆ් එක හොඳට වෙනස් කරගන්න කියලා දැනගන්න ඕනේ. මේක අපි මේක law of attraction නැත්නම් විශ්ව ආකර්ෂණීය නීතිය අපි දන්නේ නැත්නම් අපේ ලයිෆ් එකත් නිකන් හැමතිස්සෙම වැටි තමයි තියෙන්නේ. අපි කිසිම කන්ට්‍රෝල් එකක් නැතුව තියෙන්නේ. හැමතිස්සෙම ප්‍රශ්න. ඒක තමයි ගොඩක් කටට වෙලා තියෙන්නේ මේක ගැන දන්නේ නැති නිසා. so මේ channel එකේ main objective එක ඔකට කියලා දෙන එක මේ මොකද්ද මේ universal law of attraction එක. ඒක අපේ වාසියට කොහොමද හරවගන්නේ? මොකද මේ law of attraction දැන් නැත්නම් ඒක හැමතිස්සෙම අපේ අවාසියට යන්න පුළුවන්. ඒතර අපේ control එකක් නැති වෙන අපේ life එක ගැන. අපි ඒක තමයි ගොඩක් කට්ටියට කියන අරයා හින්දා මේක වුණා. අපි ගොඩක් කට්ටියට complain කරන එක තමයි. අපි මත depend වෙන්නේ නැතුව. අපි වෙන කට්ටිය මත depend වෙන්නේ ආණ්ඩුව නැත්නම් දෙමව්පියෝ නැත්නම් සහෝදරයෝ යාළුවෝ අසල්වාසියෝ ගැන depend වෙන්නේ ඒක තමයි. මොකද අපි මේ law of attraction එක දන්නේ නැති නිසා. මේ විශ්ව ආකර්ෂණ ශක්තිය ගැන දන්නේ නැති නිසා. අපි මේ විශ්ව ආකර්ෂණ ශක්තිය ගැන දන්නවනම් අපි මේ කාටවත් බැන යන්නේ නැහැ. කාටවත් depend වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා මේ අපි attract කරගත්ත දේවල් මේ අපේ life එකේ දැනට තියෙන දේවල් දැනට තියෙන ප්‍රතිඵල අපි ඊයේ කතා කරපු හිතපු දේවල් නිසා අපි එක්ක last month එකේ කතා කරපු දේවල් හිතපු දේවල් අපේ හැඟීම් නිසා එක්ක නැත්නම් අවුරුදු 10ට කලින් අපි කතා කරපු අපේ වචන නැත්නම් අපේ හැඟීම් නැත්නම් අපි සිතුවිලි නිසා එක්ක අපි පොඩි කාලේ අපි හිතපු අපි කියපු දේවල් නිසා තමයි මේ අද ප්‍රතිඵල තියෙන්නේ. හොඳ දේ තමයි අපිට ඒවා ඕනලක වෙනස් කරන්න පුළුවන්. අපි අද වෙනස් වුණොත් මේ law of attraction අනුව නැත්නම් මේ විශ්ව ආකර්ෂණීය ශක්තියන අපි අද වෙනස් වුණොත් අපිට හෙට දවස් වෙනස් කරගන්න පුළුවන්. ඊළඟ සතිය වෙනස් කරන්න පුළුවන්. ඊළඟ මාසෙ වෙනස් කරන්න පුළුවන්. ඊළඟ අවුරුද්ද 10 අවුරුදු 20 අපේ life time එක වෙනස් කරන්න පුළුවන්. so anytime ඒක කවදාකවත් පරක්කු නැහැ අපිට වෙනස් වෙන්න. අපිට කවදාකවත් පරක්කු නැහැ මේ universal law of attraction එක ගැන දැනගන්න. අපි මේ විශ්ව ආකර්ෂණීය ශක්තිය ගැන දැනගෙන අපේ life එකේ හෙට දවස අනිද්දා next week next month next year ඒ වගේ වෙනස් කරගන්න කිසිම පරක්කුවක් නැහැ. so ඒක තමයි මේ channel එකේ main objective එක. මොකද මමත් හැමදාම මේ law of attraction ගැන මම study කරනවා. මම ගොඩක් millionaires ලා නැත්නම් ලෝකෙන successful කට්ටිය billionaires ලා නැත්නම් most happy people ඒ කට්ටිය කතා කරන ඉන්ටර්වියුස් බලනවා, ඒ කට්ටිය ලියපු පොත් කියවනවා. તો ඒ දැනුම තමයි මම කට්ටියට ෂෙයා කරන්නේ. අපි ෆැමිලි එක් වශයෙන් දැන් අපි සුබ විදිහට අපි අනාගතය වෙනස් කරන්න ඕනේ, අපි හෙට දවසේ වෙනස් කරන්න ඕනේ. so ඒක තමයි මම හිතුවේ මේ වීඩියෝස් කරලා මේ මැසේජ් එක දෙන්න ඕනේ. අපේ කට්ටියට මොකද ලයිෆ් එක ඇත්තටම ඊසි අපි මේක ගැන දන්නවනම්. අපි කාටවත් කම්ප්ලේන් කරන එක නැවතෙනවා. අපි මේක ගැන දන්නවනම්. so ඒකයි ප්ලීස් මේ වීඩියෝස් ෂෙයා කරන්න. මොකද මේවා ගොඩක් ඉම්පෝටන්ට් වීඩියෝස් මම කතා කරන්නේ මේ මගේම අයිඩියාස් නෙමෙයි මම කරලා මම ප්‍රතිඵල දැකපු දේවල්. ඒ වගේම අනිත් කට්ටිය මේ සක්සස් හැපි පීපල් ලගේ පොත් කියවලා ඉන්ටර්වියුස් බලලා පැයක් 1000කට වඩා ඒ කියන්නේ අවුරුදු 2-3ක් තිස්සේ මම ඒවා බලනවා. ඒවා බලලා ගත්ත සාරාංශය තමයි ඔය කට්ටියත් එක්ක මම ෂෙයා කරන්නේ. so please මේ වීඩියෝ ඔය කට්ටිය ෂෙයා කරන්න. so අපට ෆැමිලි එක් වශයෙන් මේ ලෝකෙ සුබ ලෝකෙක් සුබ ලංකාවක් කරලා ලංකාව සුබ ලෝකයක් කරන්න පුළුවන්. ඒකින්ද මේ වීඩියෝ ලයික් කරන්න. so මේ මැසේජස් ගොඩක් කට්ටියට යනවා වැඩි. ඒ වගේම ඔය කට්ටිය දැනටම subscribe කරලා නැත්නම් මගේ channel එක please subscribe කරන්න. okay so අදත් මම හිතේ හිටියේ දැන් උදේ මම හිතේ හිටියේ life එක කොච්චර easyද. මොකද
අපේ ලයිෆ් එකේ කන්ට්‍රෝල් එක අපි අතර ගත්තාම මේ යුනිවර්සල් ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් නීතිය හරහා නැත්නම් විශ්ව ආකාශ නීතිය හරහා ඒවා දැනගෙන අපේ ලයිෆ් එකේ කන්ට්‍රෝල් එක අපි අතර ගත්තාම අපිට තේරෙනවා anything possible කියලා. ඕන ඩ්‍රීම් එකක් අපේ ලයිෆ් එකට ඕන දෙයක් any relationship සල්ලි මිලමුදල් යහන ඕන ඩ්‍රීම් එකක් ඕන ගෝල් එකක් අපිට ලබා ගන්න පුළුවන් මේ විශ්ව ආකාශ නීතිය හරහා. මොකද අපිට යුනිවර්ස් එක නැත්නම් විශ්වය ලබා දෙන්නේ අපි ගැන විශ්වාස කරන දේවල්, අපි ගැන කියන දේවල්, අපි ගැන හිතන දේවල් තමයි අපිට විශ්වයෙන් අපිට ලබා දෙන්නේ. ඒක තමයි කවදාකවත් කියන්න හොඳ නැහැ. මට නම් මේක කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒක අරය නැතු මට ඉඳලා වැඩක් නැහැ. මට ඉන්න බෑ. මට නම් මගේ හරියම ජොබ් එකක් මට හම්බ වෙන්නේ නැහැ. නැත්නම් මට කවදාකවත් කෝටිපතියෙක් වෙන්න බෑ. මට කවදාකවත් හොඳ රිලේෂන්ෂිප් එකක් ඇති කරගන්න හම්බ වෙන්නේ නැහැ කියලා කවදාකවත් අපි හිතන්නවත් කියන්නවත් හොඳ නැහැ. මොකද අපි හිතපු ගමන්, ඒ වචනේ කියපු ගමන් නිකන් අර අපි වතුරකකට නිකන් මොකක් හරි දැම්මා වගේ අර රවුන්ඩ් නිකන් යන්නේ නිකන් ভাইබ්‍රේට් වෙලා නිකන් ඒ වගේ තමයි. අපි හිතපු ගමන්, අපි වචනයක්වත් කියපු ගමන් කෙලින් මේ යුනිවර්සල් මයින්ඩ් එක නැත්තම් විශ්ව මනසට ඒව ඇහෙනවා. අපි කියන දේවල්, අපි හිතන දේවල් ඔක්කොම ඇහෙනවා. අපේ හැඟීම් ඒකට ඒ මනසට ඇහෙනවා. අපි මොනවද එළියට දාන්නේ? අපේ වචන, අපේ අදහස්, අපි හිතන දේවල් තමයි අපට සිටුේෂන් හරි පුද්ගලයෝ වගේ හරි ඇදිලින්නේ ලයිෆ් එකට. ඒක තමයි මේ විශ්ව ආකාශ නීතිය කියන්නේ. අපි මොනවද එළියට දාන්නේ? ඒ වගේ දේවල් තමයි අපිට ඇදිලා එන්නේ. તો කවුරු හරි හැමතිස්සෙම තරහෙන් ඉන්නවා. ඒක තරහ කියන්නේ ඉතාමත් හොඳ නැති දෙයක්. කවුරු හරි හැමතිස්සෙම තරහා ඉන්නවනම්, කට්ටියට බයිනවා නම් හැමතිස්සෙම, Tamanට බයිනවා නම් හැමතිස්සෙම, ඒ වගේ දේවල් තමයි යුනිවර්සෙන් ඇදිලා එන්නේ. ඒ වගේ තරහා යන, ඒ වගේම තරහා පුද්ගලයෝ තමයි යුනිවර්සෙන් ඇදිලා එන්නේ. Tamanට කවදාකවත් කරුණාවන්ත පුද්ගලයෝ තමන්ගේ ලයිෆ් එකට ඇදිලා එන්නේ නැහැ. මොකද තමන් හැමතිස්සෙම තරහෙන් ඉන්නවා. තමන් හැමෝටම බයිනවා නැත්නම් සමාව දෙන්නේ නැත්නම් කාටවත්. ඒතකොට අපට ඇදිලා එන්නේ ඒ වගේම තරහා යන, ඒ වගේම තරහා ගන්න පුද්ගලයෝ තමයි හැමදාම ලයිෆ් එකට එන්නේ. හොරට හිතනවාද ඒ වගේ කට්ටිය හිතනවා ඇති ඇයි මට මේ වගේම කට්ටිය හම්බ වෙන්නේ? ඇයි මට මේ වගේම වද දෙන කට්ටිය හම්බ වෙන්නේ? එක්ක කියන ඇයි මට මේ වගේම බොයිෆ්‍රෙන්ඩ් හම්බ වෙන්නේ? ඇයි මට මේ වගේම නෑදෑයෝ හම්බ වෙන්නේ? ඇයි මට මේ වගේම ළමයි හම්බ වෙන්නේ? ඒ කට්ටියගේ වරදක් නෙමෙයි. ඔයා හිතපු දේවල්, ඔය කට්ටිය කරපු දේවල් නිසා තමයි ඔය කට්ටියට ඒ වගේම දේවල්ම, ඒ වගේ පුද්ගලෙ මැදිලා ඉන්නේ. ඒ වගේම තමයි සල්ලි. කවදාකවත් කියන්න එපා මට සල්ලි හම්බ කරන්න අමාරුයි. සල්ලි කියන එක හොඳ නෑ. කියන්න එපා. කවදාකවත් කියන්න එපා. ඒතර ඒ වගේම සිටුේෂන් එකට ඇදිලා ඉන්නේ. so ඒක නිසා අද ඉඳන් අපි තාමත්ම ප්‍රවේශම් වෙන්න ඕනේ. අපේ ලයිෆ් එක කන්ට්‍රෝල් එක අපි අතර ගන්නවා නම් අපි තාමත් ප්‍රවේශම් වෙනවා. අපි කියන දේවල්, අපි හිතන දේවල්, ඒ වගේම අපි ගැන විශ්වාස කරන දේවල්. ඒක තමයි මේන් පොයින්ට්, වැදගත්ම දේ. අපි ගැන විශ්වාස කරන්න ඕන. අපට ඕන දේවල් අපි විශ්වාස කරන, අපිට වටිනාකමක් තියෙනවා නැත්නම් අපි ඩිසර්ව් කරනවා. ඒවා අපිට ලබා ගන්න. මොකද මට කොහොමද කියන්නේ, අපිට ඕන දෙයක්, මට ලබා ගන්න පුළුවන් කියන විශ්වාසය තියාගන්න ඕනේ. ඒ වගේම මට වෙන හැම දෙයක්ම මගේ හොඳට වෙන්න කියලා විශ්වාස තියන්න ඕනේ. ඒ කියන්න ඕනේ හැමතිස්සෙම. එතකොට තමයි යුනිවර්ස් එකට ඕකේ දැන් මේ පුද්ගලයා මෙහෙම හිතන ඔයා ගැන කියලා ඒ වගේ දේවල් ලබා දෙන්න. මොකද what we believe about ourselves we will get it. ඒක තමයි ඉම්පෝර්ට්ම දේ. අපේ යටිහිත රීප්‍රෝග්‍රෑම් කරගන්න. අපි යටිහිතට දාන්න ඕනේ මේ හොඳ දේවල්, මේ beliefs, මේ විශ්වාස අපි යටිහිතට දාන්න ඕනේ. ඒතකොට තමයි යුනිවර්ස් එකෙන් ලබා දෙන්න අපිට එන දේවල්. ඒ වගේම තමයි අපි සල්ලිකාරයෙක් වෙන්න ඕන නම් අපි සල්ලිකාරයෙක් විදිහට හිතන්න ඕනේ. එතකොට අපි ඒ වගේ අපිට දෙන්න ඒ වගේ පුද්ගලයන් හම්බෙන්න පුළුවන්, ඒ වගේ සිටුේෂන් හම්බෙන්න පුළුවන්. දැන් ටිකට් ලොටරි එකක් දෙන්න පුළුවන්, නැත්නම් හොඳ ජොබ් එකක් හම්බෙන්න පුළුවන්, නැත්නම් මොකක් හරි බිස්නස් එකක් හරියන්න පුළුවන්. සෝ ඒ වගේ හිතන්න ඕන. අපිට සල්ලිකාරයෙක් මට සල්ලි ඕනේ කියන්න හොඳ නැහැ කවදාකවත්. මොකද okay I want money කියන්නේ මොකද? අපි කියමු දැන් මට සල්ලි ඕනේ. කවුරු කියනවා මට සල්ලි ඕනේ. මට කෝටිපතියෙක් වෙන්න ඕනේ. ඒ වචනේ බලන්න තේරුම මොකද්ද? වෙන්න ඕනේ කියද්දි, මට ඕනේ කියද්දි අපි මොකක්ද යවන්නේ යුනිවර්සල් මැසේජ් එක? දැන් මට නෑ කියන මැසේජ් එක. රයිට්? අපිට මට මේක ඕනේ කියද්දි, ඕනේ mean මට දැන් නෑ කියන එක. එහෙම නෙවෙයි කියන්න ඕනේ. මට මේක තියෙනවා. මට thank you universe. අපිට ඕන දේවල්, ඉස්සරහට ඕන දේවල් අපිට ලැබුණ කියලා හිතාගෙන thank you කියන්න ඕනේ. ඒක පුරුදු වෙන්න. එතකොට තමයි යුනිවර්ස් එක අපිට ඒවා ලබා දෙන්නේ. අපිට මට සල්ලි ඕනේ, මට සල්ලි නෑ කිව්වොත්, එක්ක මට දැන් ඉන්න රිලේෂන්ෂිප් එක හොඳ නෑ, මට කවුරු හරි ආදරය කරන කෙනෙක්
ඕනේ කිව්වොත් අපි යවන මැසේජ් එක මොකක්ද? අපට දැන් ඒ එක්කෙනා අපේ ලයිෆ් එකේ නැහැ කියන මැසේජ් එක. so අපිට එක්කෝ හරි පුද්ගලෙක් හම්බ වෙන්නේ නැහැ, නැත්නම් හැමදාම සිංගල්, නැත්නම් කවුරු හරි හම්බුනත් ඒක විවාහයේ ඕ රිලේෂන්ෂිප් එක බ්‍රේක් වෙනවා. හැමතිස්සෙම හිතන්න ඕනේ මට හොඳ රිලේෂන්ෂිප් එකක් තියෙනවා. මට හොඳ කියන්නේ සම්පූර්ණයෙක් හරි වයිෆ් හරි ගර්ල්ෆ්‍රෙන්ඩ් මට ඉන්නවයි වගේ. මට amazing මට beautiful relationship එකක් තියෙනවා කියලා හිතන්න ඕනේ. හිතන් තමයි අපි යටිතර ඒ විශ්වාසය ගොඩ නැගෙන්නේ. මොකද ඔක එකපාරක් කිව්වා කියලා දවස් දෙකක් කිව්වා කියලා එකපාරට යටිතර දෙන්න යන්නේ නැහැ. මොකද ඕනම දෙයක් අපේ subconscious mind එකට යන්න නම් අපි යටිතර යන්න නම් අපි ඒක පොඩ්ඩක් repeat කරන්න ඕනේ. ඒක හැමතිස්සෙම කියන්න ඕනේ. ඒ වගේ හැමතිස්සෙම හිතන්න ඕනේ. ඕනම දෙයක් ටිකක් වෙලා කරද්දි තමයි අපි යටිතර යන්නේ. ඒ වගේම තමයි අපි example අපේ mobile number එක. අපි දැන් ගත්තා ගමන් අපි mobile number එක මතක නැහැ. ඔක බලන්න අපි හැමෝටම මගේ මොබයිල් නම්බර් එක මේක තමයි කියලා කියද්දි තමයි අපි යටිහිතරේ මොබයිල් නම්බර් යන්නේ. ඒකෝර දැන් ඔටෝමැටිකලි දවස් ගානක් යද්දි අපි නම්බර් එක කටපාඩම්. ඒ වගේ තමයි අපි ඇඩ්‍රස් එක. අපි කොහරි යනවා නම් ඉස්සෙල්ලාම ජොබ් එකකට හරි යාළුවෙක් ගෙදර යනවා නම් අපි ෆස්ට් ටයිම් යද්දි අපි දන්නේ නැහැ පාර රයිට්. අපි මැප් බලන් යන්න ඕනේ. ටික කාලයක් යද්දි මැප් ඕනෙත් නැහැ. අපි ඔටෝමැටිකලි ගෙදර ගිහිල්ලත් ඉවරයි. so ඒක තමයි ඒ වගේ තමයි යටිහිත ප්‍රෝග්‍රෑම් කරන්නේ. so මේ අපි යටිහිත තමයි අපේ මේ විශ්වත් එක්ක කනෙක්ට් වෙලා තියෙන්නේ. අපේ යටිහිත අපේ මේ බිලීෆ්ස් අපට ඕන දේවල් අපේ ලයිෆ් එකේ අපිට තියෙනවා කියලා යටිහිතට අපි දාගත්තා නම් ආයි විනාඩියක පාරක්වත් නැහැ තමන්ට ඕන දේවල් තමන්ට එනවා. so මේ වෙලාව තියෙන්නේ අපි යටිහිතට දාගන්න වෙලාව තමයි මේ අපේ ඩ්‍රීම්ස් මේ අපි අචීව් කරගන්න වෙලාව තමයි අපේ යටිහිතට ඒ විශ්වාසය බිලීව් එක ප්‍රෝග්‍රෑම් කරන ටයිම් එක. සමහර තියෙනවා ගෝල්ස් ඩ්‍රීම්ස් අපි ටක් ගාලා විශ්වාස කරනවා, ටක් ගාලා යටිහිතට යනවා, සමහරව කල් යනවා. so ඒක නෝමල්. මොකද අපි ඒක ප්‍රැක්ටිස් එකක් කරන්න ඕනේ, ප්‍රැක්ටිස් එකක් හිතන්න ඕනේ. මේ ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් එක හරහා අපි යටිහිත රීප්‍රෝග්‍රෑම් කරගන්න ඕනේ. so තමන්ට ඒක තමයි තමන්ට ඕනම දෙයක් තමන්ට ලබා ගන්න පුළුවන්. මේ ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් එක අපේ වාසියට හරව ගන්න පුළුවන්. මේක ගැන හොඳට දැනගෙන ඉතාමත්ම ප්‍රවේශමෙන් අපි හිතන්න දේවල්, අපි කියන දේවල් එදිනදා වෙනස් කරගන්න ඕනේ. මොකද අපි අද කියන දේවල් කියෝගේ අපි අද හිතන දේවල් අපේ හැඟීම් හින්දා අපේ හෙට දවස වෙනස් කරගන්න පුළුවන් සුබ විදියට. සතිය අවුරුද්ද 10 අපි මුළු ලයිෆ් ටයිම් වෙනස් කරගන්න පුළුවන්. so ඒකට කිසිම ප්‍රමාදයක් නැහැ. ඔය කට්ටිය ඒ වගේම දැන් ඉන්න තත්වය කාටවත් ඒ තත්වය හොඳ නැත්නම් ඒ කාටවත් ඒක රෙස්පොන්සිබල් කාටවත් ඒ වගේකම කාටවත් දෙන්න එපා. දැන් ඉන්න අද ඉන්න සිටුේෂන් එක කට්ටිය ඒ කට්ටිය හින්දා තමයි. ඕ කට්ටිය කරපු දේවල්, කියපු දේවල්, හිතපු දේවල් හින්දා තමයි අද දවස මේ වගේ ප්‍රතිඵල ඕ කට්ටියට තියෙන්නේ. so please ඒකයි මම කියන්නේ මේ වගේ වීඩියෝස් හැමතිස්සෙම බලන්න ඕනේ. සමහරවිට එක වීඩියෝ එක දෙපාර තුන් පාර බලන්න. ඒතකොට තමයි යටිහිතට මේවා යන්නේ. so please මේ වගේ වීඩියෝ ෂෙයා කරන්න. අනිත් කට්ටියත් මේ වගේ වීඩියෝත් අනිත් කට්ටියත් එක්ක කතා කරන්න. මේ වගේ ටොපික්ස් කමෙන්ට් කරන්න. ඒතකොට මේ යටිහිතට යනවා වැඩි එකම හැමතිස්සෙම කමෙන්ට් කරන්න. තමයි ඉගෙන ගත්ත දේ වීඩියෝ එකෙන් හරි තමන්ගේ අදහස් ප්ලීස් කමෙන්ට් කරන්න. අනිත් කට්ටිය කතා කරන්න ඒ ගැන. so ඒතර මේවා යටිහිතට යනවා වැඩි. ඒක මම කියන්නේ ලයිෆ් එක ඉතාමත්ම ලේසි. ලයිෆ් එක කිසිම ස්ට්‍රගල් කරන්න දෙයක් නැහැ. ඒ කියන්නේ අමාරුවෙන් ගැට ගහ ගන්න දෙයක් නැහැ. මේ වගේ දේවල් දන්නවනම් ලයිෆ් එක ඉතාමත්ම ඊසියෙන් ස්මූත් මේ ලයිෆ් ගේම් එක අපිට යන්න පුළුවන්. අපි මේ ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් එක දැනගෙන අපි හිතන දේවල්, අපි පතන දේවල් අද ඉඳන් අපි මීට වඩා ප්‍රවේශම් වුණොත් නිකන් ෆිල්ටර් එකක් දාන්න අපි කතා කියන්නේ ඉස්සෙල්ලා වචනයක්වත් කියන්නේ ඉස්සෙල්ලා හිතන්න ඉස්සෙල්ලාම. ඒක තමයි වචන ඉතාමත් වැදගත්. වචනයක් කියන්නේ හිතන්න මම මොකද්ද මේ කියන්නේ දැන්. මොකද කියන දේවල් ඔකට ඇදිලා එනවා ආයේ. what you put out you will get it. so whatever අද ඉඳන් හිතන දේවල් ලයිෆ් එකේ අපි මොකක් හරි තරහ ගිලින් ඉන්නවනම් හිතනවා දැන් මට තරහ ගින් තියෙන මට මොනවද මේ දැන් මේ තරහ ගිලින් ඉඳන් මට ඇදිලා එන්න පුළුවන් කියලා දැන් මට ඒකින්ද වැරදි ප්‍රතිපත ඇදිලා එන්න ඕනේ. ඒක ටක් ගාලා වෙනස් කරගන්න. කමන්නේ. තරහ ගියත් අවුලන්නේ එක. වියනෝම තරහ යනවා දුක හිතන අවුල ඒක ප්‍රශ්නයක් නෑ. බට් අපිට ඇලර්ට් වෙන්න තරහ ගිලින් ඉන්න දැන් මට දුක හිතලා තියෙන ටක් ගාලා මම මේක වෙනස් කරගන්න ඕනේ කියලා එක්ක බ්‍රීතිං කරලා නැත්නම් උඩ පැනලා දුක හර්මනාද කියලා ඒක වෙනස් කරගන්න. ඒකට ගොඩක් කාලයක් දෙන්න එපා. මොකද අපි ඒකට කාලේ දෙන්නේ ෆීලිං එකට, මේ මූඩ් එකට, ඒකේ තියෙන ভাইබ්‍රේෂන් එක නැත්නම් ඒකේ තියෙන පවර් එක වැඩි වෙනවා. සෝන ඕලා තරහගේ තවරක්ෂන් නැද්ද? දුක හිතනවා නම් ටක් ගාලා ඒක වෙනස් කරන්න. සමාව දෙන්න පුළුවන් වෙන පුරුදු වෙන්න. ඒක තමා දුන්නාම තමන්ට රිලැක්ස් නේ. ඒක හිතේ මූ කියලා හිත ඉන්න එපා. I want to kill him, I want to punch him කියලා හිත ඉන්න එපා. so okay no problem. සමාව දීලා පැත්ත කරගන්න.
so please මේ වීඩියෝ එක අදත් මම බ්‍රීෆ් එකක් විතරයි කිව්වේ මොකද very important life is easy life එක ගොඩක් easy I'm telling you from experience life එක ගොඩක් easy take it easy ගොඩක් දුක් හිතෙන්න එපා තරහ ගන්න එපා chill එකකින් life එක ඒ වගේම හිතන්න තමන්ට ඕන දේවල් විතරක් තමන්ට ඕන දේවල් හිතන්න එපා හිතන එකත් තමන්ට දැන් ඒව තියනවා කියලා හිතන්න පුරුදු වෙන්න ඉස්සලම අමාරුයි කරන්න ඒක ලේසි ඒ කියන්නේ ඒ අපි පොඩි කාලේ බයිසිකල් පදිනවා තමයි වැටෙනවා ඉස්සලාම ආයි පදිනවා ඒ වගේ තමයි හැම දෙයක්ම ටික කාලයක් කරද්දි ඒක ලේසි වෙනවා so please අද ඉඳන් හිතන්න මම අද පරණ වෙන දේවල් ඔක්කොම මතක කරලා මම අද ඉඳන් මගේ ලයිෆ් එක මම 100,000 කුණින් හොඳ විදිහට මම වෙනස් කරනවා මගේ ඕන හැම ඩ්‍රීම් එකක්ම අචීව් කරනවා මගේ බැංකු සල්ලි ගෙවල් whatever you want you name it you can get it ඕන දෙයක් කොට attract කරගන්න පුළුවන් so අද ඉඳන් හිතන විදිය තමන් කතා කරන විදිය තමන්ගේ හැඟීම් පාලනය කරන්න දැනගන්න ඒ ඔක්කොම හොඳ විදියට වෙනස් කරන්න පුළුවන් වෙන්න so ඔකට දකි තමන්ගේ ලයිෆ් එක වෙනස් වෙන විදිය thank you very much ඔකට මොනවා හරි වීඩියෝස් තියෙනවා නම් please මොනවා හරි topic එකක් තියෙනවා නම් කතා කරන්න ඕන please comment කරන්න මම try කරන්න කොහොම හරි ඒක ගැන වීඩියෝ එකක් කරන්න ඒ වගේ මොනවා හරි personal දෙයක් කතා කරන්න නම් please මට මගේ number එක මම දාලා තියෙනවා මට කියන්න any help as a brother මම ඕන දෙයක් කතා කරමු මම පුළුවන් දෙයක් ඔකට විස්තර මම දන්නේ නැතුණත් මම ඔකට හොයලා දෙන්නම් so have a very good day don't forget that අපි ඔක්කොටම මාර මේ තියෙන power එකෙන් මේ law of attraction එක තමගේ වාසියට හරව ගන්න අවාසියට හරව ගන්න එපා so මේ වගේ videos බලන්න මගේ විතර නෙමෙයි තව ගොඩක් හොඳ videos තියෙනවා ඉන්ටර්නෙට් එකේ use කරන්න මේ ඉන්ටර්නෙට් එක හොඳ විදියට ඒක තමන්ගේ life එක වෙනස් කරගන්න අනිවාර්යෙන් අපට පුළුවන් මේ experience එකෙන් කියන්නේ so we can have our best life මේ lifetime එකේ අපිට මේ best life එක මේ අපේ මේ දැන් ඉපදිලා ඉන්න එකේ හොඳම life එක හොඳ විදිහට වෙනස් කරගෙන හොඳ හැම දෙයක්ම අපේ වාසියට හරවගෙන අනිත් කර උදව් කරගෙන අපි හොඳ life එකක් ගත කරමු ඒ වගේම අපි මේ universe එකට උදව් කරමු අපි වගේ කට්ටිය තවත් බිහි කරන්න අනිත් කට්ටිය මේ message එක දෙන්න so thank you very much again ඒ වගේම subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න මම මේ වගේ තව හොඳ videos දාන්නම් මගේ දැනුම එන්න වැඩි වෙන මිසක් අඩු වෙන්නේ නැහැ මම ඉගෙන ගන්න ෂෙයා කරන්නම් මට ලැබෙන ප්‍රතිඵල ඔකට එක ෂෙයා කරන්නම් stories මම ෂෙයා කරන්නම් so අපි හම්බෙමු again wish you all the best and have a very good lucky day and see you soon ciao